විද්වත් සාකච්ඡාව තුළින් අපි කතා කරමින් සිටියේ වර්තමානයේදී පැනගින බරපතල පාරිසරික ප්‍රශ්නයක් වන වන අලි ගැටුම පිළිබඳව. අපි මේ පිළිබඳව කතිකාවක් දෙකකින්ම සාකච්ඡා කළා. අදත් සුපුරුදු පරිදි මැදිරියට පැමිණ සිටිනවා කොළඹ විශ්වවිද්‍යාලයේ සත්ව විද්‍යා අධ්‍යනාංශයේ පුරා ජීව විද්‍යාව සහ කෞතුකාගාර විද්‍යාව පිළිබඳව ආචාර්ය සුරතිස්ස දිසානායකතුමන්. ඒ වගේම ප්‍රවීණ ජීව විද්‍යා උපකාරක පන්ති දේශක තිස්ස ජනනායක සර්. අපි ඔබ දෙබලම නැවතත් ආයුබෝවන් කියා පිළිගන්නවා. ඇත්තටම අපි ගීවර සාකච්ඡා දෙකේදීම කතා කළා මේ අලි මිනිස් ගැටුමේ තියෙන බරපතල තත්ත්වයන් පිළිබඳව. අපි දැනගන්න කැමති ආචාර්ය සූරතිස්ස දිසානායක මහතාණන්ගෙන් විශේෂයෙන් අපි වන අලින්ගේ තියෙන පාරිසරික ගැටලුව, වන අලි ගහන ඝනත්වය, එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ තියෙන ගැටලුව අපි හඳුනාගත්තා. එහෙමනම් මේ වන අලි සංරක්ෂණය සඳහා යම් යම් විද්‍යාත්මක ක්‍රමවේද අනුගමනය කරන්න පුළුවන් අපි අසන්නන් වෙනුවෙන් ඔබතුමාට යොමු කරනවා. මේ වන අලි සංරක්ෂණය සඳහා අනුගමනය කරලා තියෙන ක්‍රමවේදයන් පිළිබඳව පැහැදිලි කිරීමක් කිරීම. ඔව්, ඇත්තටම මම වන අලි කියන වචනේ ගන්නෙ නැතුව මේ ජීවි සංරක්ෂණය කියන එක ගත්තොත්, මොකද වන අලි විතරක් නෙවෙයි තවත් ජීවීන් අපි පරිසරයේ ඉන්නවා, වනගත ජීවීන්. එතකොට මේගොල්ලොන්ගේ සංරක්ෂණය ප්‍රධාන වශයෙන්ම අපි ආයතන කිහිපයකට පවරලා තියෙන්නේ ලංකාව තුළ. ඒ අතර ප්‍රධාන තැනක් ගන්නේ වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව, වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව වගේ ආයතන. ඊට අමතරව තවත් ආයතන ගණනාවක් තියෙනවා ලංකාවේ වනජීවි සම්පත රැක ගැනීම සඳහා. එතකොට මේකෙදී අපි ප්‍රධාන වශයෙන්ම කරන්නේ මේ වනාන්තර තුළ සිටින ජීවීන්ව සංරක්ෂණය කිරීම සඳහා විවිධ ක්‍රමෝපායන් ඉදිරිපත් කරලා තිබීම. එතකොට මේ ක්‍රමෝපායන් ක්‍රියාවට නැන්වීම. එතකොට මේ ක්‍රමෝපායන් ක්‍රියාවට නැන්වීමේදී මේ ඉදිරිපත් කරපු ක්‍රියාවන් ගත්තාම මම ඉස්සෙල්ලම කතා කරන්නම් මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව සතු මේ සංරක්ෂණ ක්‍රමෝපායන් මොනවද කියන එක. එතකොට වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව සතුව තියෙන මේ ක්‍රමෝපායන් නැත්නම් වන ජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව සතුව තියෙන ක්‍රමෝපායන් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකින් අපිට වෙන් කරලා අඳුන ගන්න පුළුවන්. මේක ලංකාව විතරක් නෙමෙයි ලෝකේ වෙනත් රටවලුත් පාවිතා කරන ප්‍රධාන ක්‍රියාමාර්ග. එකක් තමයි අපි කියනවා ස්ථානීය සංරක්ෂණය, අපි එහෙම නැත්නම් කියනවා තැන් සංරක්ෂණය කියලා. අනිත් එක අපි කියනවා පරිබාහිර සංරක්ෂණය, නැත්නම් විතැන් සංරක්ෂණය කියලා. ස්ථානීය සංරක්ෂණයේදී අපි ප්‍රධාන වශයෙන්ම කරන්නේ මේ සංරක්ෂණය කළ යුතු පරිසර පද්ධති, එහෙම නැත්නම් ජීවීන්ව එයා ජීවත් වෙන ස්ථානයේම යම්කිසි නීති රීති මාලාවන් පනවල ආරක්ෂා කරන එක. ආරක්ෂා කරන්නේ ප්‍රධාන වශයෙන්ම මානවයන්ගේ. මොකද මානවයන්ගේ අධිපාරි භෝජනය කියන ක්‍රියාවලිය නිසා තමයි අපිට දැන් අවශ්‍ය වෙලා තියෙන්නේ මේ සංරක්ෂණ ක්‍රමෝපායන් ආරම්භ කරන්න. එතකොට මේ විදිහට වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව මගින් ආරම්භ කරලා තියෙන සංරක්ෂණ වැඩපිළිවෙල අතර ප්‍රධාන අවස්ථා පහක් අපිට හඳුන ගන්න පුළුවන්. එකක් තමයි අපි කියනවා දැඩි රක්ෂිත කියලා භූමි ප්‍රදේශයන් වෙන් කරලා තියෙනවා. අනිත් එක අපි කියනවා ජාතික වනෝද්‍යාන, ඒකම ස්වභාවික රක්ෂිත, ඊළඟට මන්පෙත් තියෙනවා, අන්තිම එක තමයි අපි කියනවා අභය භූමි කියලා. එතකොට මෙන්න මේ ප්‍රධාන ස්ථාන ලංකාවේ මේ වෙනකොට දක්නට ලැබෙනවා 165ක ඉතර සංඛ්‍යාවක්. එතකොට මේ 165 තුල ජීවත් වෙන සාක සහ සතුන් අපි මේ ක්‍රමෝපායන් මගින් සංරක්ෂණයට ලක් කරනවා. එතකොට අපි අභය භූමියක් ගැන කතා කරොත් මං හිතන්නේ 30ට කියන්න පුළුවන් වෙයි මොකද්ද මේ අපි අභය භූමියකදී කරන්න කියලා. අභය භූමියකදී අපි කොහොමද මේ සංරක්ෂණය කරන්න කියලා. අභය භූමියක් ඇත්තටම මොන වගේද අපිට දකින්න ලැබෙන්නේ කියන එක. අභය භූමියක් කියපුවාම දැන් අපිට කොළඹ ඉන්න අයට නම් ළඟම දකින්න ලැබෙන අභය භූමිය තමයි බෙල්ලන්විල අත්තිඩි අභය භූමිය. මේ අභය භූමිය කියන එක ගත්තාම ඒක රජයේ සතු ඉඩමක් වෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් පෞද්ගලික ඉඩමක් වෙන්නත් පුළුවන්. අභය භූමිය තුළ යම් කිසි ප්‍රමාණයකට මිනිසුන්ට යම් ක්‍රියාකාරීත්වයක් තියෙනවා. හැබැයි ඒක ඒවට යම් යම් සීමාවන් දකින්න ලැබෙනවා. විශේෂයෙන්ම ඒවා වෙන් කරලා තියෙන්නේ වනජීවීන් ගැන හිතලා වනජීවීන්ගේ ක්‍රියාකාරීත්වයන් පවත්වාගෙන යන්න පුළුවන් වෙන් කරන ලද ඉඩකඩක් විදිහට. නමුත් ඒකේ සමහර මිනිස් ක්‍රියාකාරීත්වයනුත් සිද්ධ වෙන්න පුළුවන්. ඔව්,
ඒකන්නේ අපි ගැත්තොත් එහෙම මේ අභය භූමියක් නැත්තම් සැංචුරි එකක් ගත්තාම මේ සැංචුරි එක පෞද්ගලික ඉඩමක් වුණොත් එහෙම පෞද්ගලික භූමියක් වුණොත් එහෙම එයාගේ පෞද්ගලික ඉඩම වුණාට නැත්තම් අයිතිය එයා සතු වුණාට එයාට ඒක තුල අපි හිතමු ඒ භූමිය තුල ඉන්නවා මාළු එහෙම ඉන්න වැවක් නැත්තම් පොඩි ඇලක් ගංගාවක් දොලක් වගේ තියෙනවා. හැබැයි එයා කලින් ඒ ස්ථානයේ අභය භූමියක් වෙන්න කලින් එයා ඒ ස්ථානයේ දැලක් දාලා මාළු අල්ල ගත්තනම් දැන් එයාට දැල් දාලා මාළු අල්ලන්න බෑ. එයාට එතන මාළු අල්ලන්න වෙන්නේ පාරම්පරික ක්‍රම මගින්. ඒ කියන්නේ බිලිකොක්කක් දාලා තමයි එයාට මාළු අල්ල ගන්න වෙන්නේ තමන්ගේ ඉඩම උනත්. මොකද දැන් ඒක අභය භූමියක්. එතකොට ඕක තමයි දල අදහස මේ අභය භූමියක් කියන එක. ඒ විදිහට අපි අභය භූමීන් තුලත් අපේ වනජීවි සම්පත සුරකීමට වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ක්‍රියාමාර්ග අරගෙන තියෙනවා. එතකොට ඒකම මං කිව්වා තවත් ක්‍රමවේදයක් තියෙනවා ලෝකේ පුරා ක්‍රියාත්මක වෙන ලංකාවේ ක්‍රියාත්මක වෙන. ඒකට තමයි අපි කියන්නේ පරිබාහිර සංරක්ෂණය කියලා. තිස ඔයාලට කියන්න පුළුවන්ද පරිබාහිර සංරක්ෂණය මොන වගේද කොහොමද පරිබාහිර සංරක්ෂණය? පරිබාහිර සංරක්ෂණයේදී ඇත්තටම කරන්නේ ඒ ඉන්න කවුරු හරි ජීවියා එයා ජීවත් වෙන ස්වභාවික පරිසරයේ තියෙනවානේ. ඒ ස්වභාවික පරිසරයෙන් අයින් කරලා ඒ ස්වභාවික පරිසරයට සමාන ස්වභාවික පරිසරයේ තියෙන ලක්ෂණවලට බොහෝ දුරට සමාන පරිසරයක ඔවුන් ඇති කරලා උන්ගේ ගහණය වැඩි කරලා ඊට පස්සේ අවසානයේදී වෙන දේ තමයි ඒ ගහණය වැඩි කරාට පස්සේ ඔවුන් ආපහු එවුන්ගේ තිබිච්ච සාමාන්‍ය පරිසරයට මුදා හරිනවා. එහෙම නැත්නම් අපි ඒකන කියනවා රී ඉන්ට්‍රොඩියුස් කියලා. එහෙම නැත්නම් නැවත හඳුන්වා දීම කියලා. ඒකෙදී දැන් පරිබාහිර සංරක්ෂණවලදී විවිධ ජීවීන් සඳහා විවිධ ක්‍රම යොදා ගන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් ශාක ගත්තොත් එහෙම ශාක සඳහා පැලෑටි ජාන සම්පත් මධ්‍යස්ථානයක් පවත්වාගෙන යෑම, ඊට පස්සේ බීජ බැංකු පවත්වාගෙන යෑම ආදිය ගන්න පුළුවන්. ඒ වගේම සත්වෝද්‍යාන සහ උද්භිද උද්‍යාන පවත්වා ගැනීමත් පවත්වාගෙන ඒවා තුළ ඒ ජීවීන් සංරක්ෂණය කිරීම පරිබාහිර සංරක්ෂණය යටතට ගැනෙනවා. දැන් අපේ මාතෘකාවේ අපි කතා කරන්නේ අලි පිළිබඳව නිසා ලංකාවේ අලි සම්බන්ධයෙන් පරිබාහිර සංරක්ෂණය පිළිබඳව කතා කරද්දී අපිට ඒකට යම් තරමක් හෝ ගැළපෙන උදාහරණ විදිහට දකින්න පුළුවන් පින්නවල තියෙන අලි අනාථාගාරය සහ උඩවලවේ තියෙන ඇත්තතුරු සෙවන කියන එක. ඒවයේදීත් ඒ අලින් දැනටම ඇත්තතුරු සෙවනේදී නම් අර දෙමව්පියන් අහිමි වෙලා ඒතර දෙමව්පියන්ගෙන් ඈත් වෙලා ඔවුන්ට තමන්ගේ මව හොයාගන්න බැරි වෙච්ච හෝ යම් යම් අනතුරුවලට ලක් වෙච්ච අලි පැටවු අරගෙන ඇවිල්ලා ඔවුන්ව සෑහෙන කාලයක් ඔවුන් වර්ධන වෙන තෙක් රැකබලාගෙන පස්සේ කාලෙක අහපව ඔවුන් විශාල වෙලා කිරිබොන අවදියෙන් පස්සේ සාමාන්‍ය විදිහට ඔවුන්ට වනගහනයක් තුළ ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයට ආවම ආපහු ගිනිහිල්ලා ඒ වනගහන වලට නිදහස් කිරීම තමයි කරන්නේ. ඔව් ආචාර්යවරු දෙපළම ඉතාමත්ම පැහැදිලි කිරීමක් කළා විද්වත් විදියට. මේක ප්‍රායෝගික උදාහරණ සහිතව න්‍යායාත්මකව සහ ප්‍රායෝගිකව වන අලින් සහ වන ජීවීන් සංරක්ෂණය කරන්නේ කොහොමද කියලා. මම සාමාන්‍ය ප්‍රේක්ෂකයෙක් විදියට නමුත් මට හිතට නැගෙන ප්‍රශ්නයක් තමයි මේ රජයවරු රජයේ මැදිහත් වෙලා විශාල පිරිවැයක් දරලා මේ විදිහේ සංරක්ෂණ ක්‍රම අනුගමනය කළත් අපි එදිනෙදා මාධ්‍යවලින් පුවත්පත් වලින් දකින විදිහට හැමදාම වගේ අපිට දකින්න පුළුවන් වන අලි මිය යනවා. ඒවා විවිධ ආකාරයට වෙන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට මේ වනාලි තවමත් මිය යන්න හේතු වශයෙන් ඔබලා කොහොමද දකින්නේ? මේක කොහොමද පාලනය කරගන්න ක්‍රමයක් නැද්ද ඇත්තටම රජයට හෝ මේ වගේ කීර්තු ආයතන වලට? ඔබට යම්කිසි මම ආචාර්ය සුරදේශ දිසානායකයන්ගෙන් බලාපොරොත්තු වෙන පිළිතුරක් ඔබ ඒ පිළිබඳව ඒ ශාස්ත්‍රීය පිළිබඳව අසල දැනුමක් තිබෙන සහ අධ්‍යක්ීම් බහුල ආචාර්යවරයෙක් විදියට. ඔව් මේ වනාලීන් මිය යාම ප්‍රධාන වශයෙන්ම මම කිව්වා මේ මානව ගහණය වැඩිවීමත් එක්කම සිදුවෙන ක්‍රියාවලියක් තමයි මේ අලිමිනිස් ගැටුමට හේතුව ප්‍රධාන වශයෙන්ම හේතුව වන්නේ. එතකොට අපි මේ අලින්ගේ ගහණයත් වැඩි වෙනවා, මිනිසුන්ගේ ගහණයත් වැඩි වෙනවා. නමුත් අලින්ගේ ගහණය වැඩිවීම මිනිසුන්ට දරා ගන්න බෑ, පරිසරයට දරා ගන්න බෑ. ඒක නිසා මිනිසු සහ අලි අතර ඝට්ටනයක් ඇවිල්ලා මේ අලිමිනිස් ගැටුම සිදු වෙනවා. ඒ සිදුවීමේදී මේ අලින්ව මිය යෑම වගේම මිනිසුන්ව මිය යාමත් සිදු වෙනවා. එතකොට මං උදාහරණයක් විදියට ගත්තොත් එහෙම 2018 මේ මිනිස්සුන්ගේ මිය යාම ගත්තොත් එහෙම මේ අලිමිනිස් ගැටුම නිසා මේ අපේ ලංකා සිටියේ මේ දක්වලා තියෙනවා
නිල් පාටට දක්වලා තියෙන තිත් වලින් පෙන්වලා තියෙන්නේ මේ ලංකාව තුල 2018 වර්ෂයේදී අලි ගැටුම් නිසා අලි මිනිස් ගැටුම් නිසා මියගිය මිනිසුන් මියගිය ආකාරය. එතකොට මේ සිටියේ කොළපාටට දක්වලා තියෙන තැන්වල තමයි අපේ ප්‍රධාන වශයෙන්ම සංරක්ෂිත ක්‍රමෝපායන් සිදු කරන වනාන්තර ටික තියෙන්නේ. නැත්තම් අපි කියනවා වන උද්‍යාන ටික දැඩි රක්ෂිත යනාදිය තියෙන්නේ. එතකොට මේ තිත් ඔක්කොම තියෙන්නේ ඒවට පිටින්. ඒ කියන්නේ මේ සෑම මිය යාමක්ම, ඒ කියන්නේ මිනිස් අලි මිනිස් ගැටුමක්ම සිදු වෙලා තියෙන්නේ වනෝද්‍යාන වලට පිටතින්. ඒ කියන්නේ මේ අලින්ගෙන් 70%ක්ම ඉන්නේ දැනටත් මේ වනෝද්‍යාන තුල නෙවෙයි. ඒ කියන්නේ මේගොල්ලෝ ඉන්නේ ගම්මාන ආශ්‍රිත ප්‍රදේශවල. අන්නේ ගම්මාන ආශ්‍රිත ප්‍රදේශවල ජීවත් වෙන මේ අලි ජීවත් වීම මිනිසාත් එක්ක ඝට්ටනයට ලක් වෙනවා. මොකද මම මුලින්ම කිව්වා වගේ මේ අලි නිරන්තරයෙන් මේගොල්ලොන්ගේ ස්වභාවික මාර්ගයේ ගමන් කරනවා. ඒ ගමන් කරනකොට ස්වභාවික මාර්ගයේදී හමු වෙන සියලුම දේවල් විනාශ කරගෙන තමයි ගමන් කරන්නේ. එතකොට ඒගොල්ලන්ට අවශ්‍ය නම් ඒ මාර්ගයේ කුඹුරක් තිබ්බොත් කුඹුරේ තියෙන වී ටිකත් කාගෙන තමයි ගමන් කරන්නේ. ගෙයක් තිබ්බොත් ඒ ගේ කඩාගෙන යන්නේ. මිනිහෙක් ඉදිරියට ආවොත් ඒ මිනිහාව උස්සලා පොළේ ගහලා හරි ඒ ස්ථානෙන් යනවා. එතකොට ඒක තමයි එයාගේ තත්ත්වය. මොකද අලියා කියන්නේ තිරිසනේ. එතකොට තිරිසනාගේ තත්ත්වය තමයි ඌගේ මාර්ගය තෝරගෙන ඌට ඕන කරන ගමන් මාර්ගයේ ගමන් කිරීම. එතකොට මේ තියෙන්නේ 2019 සිතියම සිතියංගත කරලා තියෙනවා මේ වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව මගින් සිතියංගත කරන ලද්දක්. එතකොට ඒකේ රතුපාටින් දක්වලා තියෙන්නේ 2019 වර්ෂයේදී කොහොමද මේ අලින් මගින් මිනිසුන් මිය ගිහිල්ලා තියෙන්නේ කියන එක. එතකොට මේ ආකාර දෙකම ගත්තාම මේ අවුරුදු දෙකක් විතරයි අපි මේ පෙන්වන්නේ. අනිත් අවුරුදු වලත් මේ විදිහටම තමයි වෙන්නේ. ප්‍රධාන වශයෙන්ම මේ මිය යාම සිදු වෙන්නේ ජාතික වන උද්‍යාන වලින් සහ නැත්නම් අපි අර කිව්ව කලින් කතා කරපු සංරක්ෂිත ප්‍රදේශ වලින් පිටතදී තමයි මේ මිය යාම සිදු වෙන්නේ මිනිස්සුන්ගේ මිය යාම. එතකොට අලින්ගේ මිය යාම ගැන මං හිතන්නේ තිස්ස කතා කරයි. ඔව්, දැන් අපේ සූරදිස්ස සර් පැහැදිලි කළා වගේ දැන් මේ සිටියමේ තියෙනවා 2018 අලි මිය ගිහිල්ලා තියෙන ආකාරය ඒක තමයි මේක මේ රෝසපාට තිත්වලින් පෙන්ලා තියෙන්නේ. දැන් මේ සිටියමේ ඔයගලන්ට ඔය කොළපාටින් පේන්න තියෙන ප්‍රදේශ කියන්නේ සංරක්ෂිත ප්‍රදේශ. ඒ කියන්නේ ගොඩක් ඒවා ජාතික වනෝද්‍යාන. එතකොට ඒ ජාතික වනෝද්‍යාන එහෙම තියෙද්දී ඒ ජාතික වනෝද්‍යානවලදී නෙමෙයි මේ අලින් වැඩිපුර ප්‍රමාණයක් මිය ගිහින් තියෙන්නේ ඒ ජාතික වනෝද්‍යානවලින් පිටත ප්‍රදේශවලදී. ඒක ඉතාම හොඳට පැහැදිලිව පේනවා. ඒකෙන් පැහැදිලි වෙන්නේ මේ අලි මේ ගම්මාන ආශ්‍රිත ප්‍රදේශවල තමයි වැඩිපුර සැරිසරද්දී මරණයට පත් වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඒකට ප්‍රධාන හේතුව තමයි සූරදිස්ස මහත්මයාත් කලින් පැහැදිලි කරා මේවා ගම්මාන බවට පත් වෙලා තින්නේ දැන්. ඇත්තටම කියනවා නම් මේ සමහර වෙලාවට අපි කියන්නේ වන අලි ගම්බදී කියලා. ඇත්තටම ඒක ඒ වචනේ වැරදි. මේවා මේ භූමි වනාලින්ගේ භූමි. එතකොට මිනිස්සු තමයි වනාලින්ගේ භූමි ටික අයිති කරගෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා දැන් මේක අලියෙක් අපි හිතමුකෝ අවුරුදු 50ක් 70ක් විතර වයසයි කියලා. ඒතර ඒගොල්ලෝ සමයට අවුරුදු 50ක් විතර අපි පිටිපස්සට ගිහින් බලපුවාම මේ අලුතින් ඇති වෙච්ච සමහර ජනපද ඉස්සර ජනපද නෙමෙයි. මේ කියන්නේ මිනිස් වාස නෙමෙයි. ඉතින් ඔවුන් පුංචි කාලේ ඉඳන්ම ඒ හරහා සමහරට ගමන් කරලා පුරුදු අය. දැන් අපි මේ ප්‍රදේශයේ එලිපෙහෙලි කරලා ගම්මානයක් කරගෙන තියෙනවා. ඒතර ඒ ගම්මානයක් කරගත්තට ඒක අදාළ නැහැ. පුංචි කාලේ ඉඳන් ඌ ගිය පාරේ ඌ යනවා. ඒතර අපි එතන ගයක් හදපුවාම ඌ ඒක ගේ කඩලා දාලා යනවා. ඉතින් ඇත්තටම මේ තියෙන්නේ 2019 ඒ සිතියම ගත්තත් ලොකු වෙනසක් වෙලා නැහැ. ඒකෙවයිදිත් තනිකරම වෙලා තියෙන්නේ මේ වනෝද්‍යාන ඇතුලේ අලින්ගේ මරණ සංඛ්‍යාවක් කියලා හොයන්න එකක් නැහැ. ඔක්කොම අලින්ගේ මරණ සංඛ්‍යාවන් සියලු දෙකම අලි මිය ගිහිල්ලා තියෙන්නේ ඒ ජාතික වනෝද්‍යාන වලට පිටතින් තියෙන ග්‍රාමීය ප්‍රදේශවලදී තමයි ඔවුන් මරණයට පත් වෙලා තියෙන්නේ. එකෙන් පැහැදිලිව පේනවා මේ වනෝද්‍යාන කලාපයේ ඇතුලේ නැතුව වුන් මේ ග්‍රාමීය ප්‍රදේශවල සැරිසරනවා කියන එක. ඒකෙදි තමයි මේ අලි මිනිස් ගැටුම ඇති වෙන්නේ. ඒක ප්‍රතිඵලයක් ලෙස සමහර තැන්වලදී අලි මිය යනවා, සමහර තැන්වලදී මිනිසු මිය යනවා. ඒක මට මතකයට ආවා මේ ඔබ දෙපළටම ඇත්තට පොදු වෙයි මම මේ ප්‍රශ්න යොමු කරන්නේ.
එමේ 2019 ආසන්න කාලයේදී බොහෝ මාධ්‍ය තුලින් ප්‍රචලිත වුණා මේ ඇතින්න නම දිනකට ආසන්න සංඛ්‍යාවක් මිය යාම. ඒකට පැහැදිලි උත්තරයක් වර්තමාන වෙනකොටවත් ලැබිලා නැහැ. මේ පිළිබඳ විවිධ මති මතාන්තරය තිබුණා. නමුත් ඒ පිළිබඳ වගකීතු ආයතන තියෙනවා. දැන් අපි දැනගන්න ලැබුණා මේ අලි මිනිස් ගැටුමේ නිරන්තර ප්‍රතිඵලයක් විදිහට විශේෂයෙන් වනාලීන් ගම්මානයේට පැමිණීම නිසා මෙහෙම ඇති වුණා කිව්වත් මම මේ කියන පොත ඊට වඩා පරිබාහිර කතාවක් නිසා ඇති වුණා කියන එක තමයි අපි මාධ්‍යවලින් දැක්කේ. අපි පොදු ඒ ප්‍රශ්නයක් යොමු කරන ඔබ දෙපළටම මේ පිළිබඳ ඔබගේ විද්වත් මතය කුමක්ද? මේ විදිහට ඒ ඇතින්නම් මිය යාම පසුපස යම් කිසි ගුප්ත මේ කරුණක් තියෙනවද? ඒ වගේ පිළිබඳ දැනගන්නට කැමතියි. ඔව් මේ ඇතින්නම් ඇතින්යන් හරි අලින් හරි මිය යාම පිළිබඳව කතා කරන්න කලින් මම කැමති මේ අලි ප්‍රධාන වශයෙන්ම ලංකාව තුළ මිය යන ප්‍රධාන ක්‍රමවේදයන් ගැන කතා කරන්න. ප්‍රධාන වශයෙන්ම වෙඩි තැබීම් මගින් අලි මිය යනවා. ඊට අමතරව අලි මිය යනවා විදුලිය කාන්දු කරවීම මගින්. ඒ කියන්නේ අලි යන මාර්ගවලට විදුලිය කාන්දු කරවීම මගින් අලි මිය යනවා. ඊට අමතරව අලි මිය යනවා ප්‍රධාන වශයෙන්ම වසවිස ශරීරගත වීම මගින්. එතකොට මම කාරණා තුනක් කිව්වා. ඊළඟ කාරණය තමයි හක්කපටස් කියන මේ භයානක ක්‍රමය මගින් අලි මිය යනවා. මේ වෙනකොට ලංකාව තුළ හක්කපටස් මගින් අලි විතරක් නෙමෙයි වෙනත් සත්තුත් විශාල වශයෙන් මිය යනවා. දඩයක්කාරයන් ආරම්භ කරලා තියෙන ක්‍රියාමාර්ගයක් තමයි මේ හක්කපටස් කියන ක්‍රියාමාර්ගය. එතකොට මේ විදිහට මේ මිය යන සත්තු ගැත්තහම අලි අලින්ගේ අපි ගැත්තොත් එහෙම අලින්ගේ ප්‍රස්ථාරයක් තිස්සගේ අතේ තියෙනවා. තිස්ස එක මං හිතන්නේ විස්තර කරයි කොහොමද වෙන්නේ කියලා. ඔව් මේ සූරතිස්ස මහත්මයා පැහැදිලි කළා වගේ මේකේ තියෙනවා ඔබට මේක පේනවා ඇති. දැන් මේකේ තියෙනවා මේ ප්‍රස්ථාර හතරක්. එතකොට මේ එතුමා පැහැදිලි කළ විදිහට මේකේ මේ නිල් පාටින් තියෙන ප්‍රස්ථාරයක් තියෙනවානේ මෙන්න මේ ආකාරයට. ඒ නිල් පාටින් පේන ප්‍රස්ථාරයෙන් පෙන්වලා තියෙන්නේ වෙඩි තැබීම් මගින් සිදුවෙලා තියෙන මරණ ගාන. මේ පැත්තේ තියෙන්නේ ඒකේ අවුරුදු ගාන අනුව. ඊට පස්සේ විදුලිසර වැද්දවීම මගින් විදුලිසර වැද්දවීම මගින් තමයි මේ පෙන්වලා තියෙන්නේ මෙන්න මේක විදුලිසර වැද්දවීම මගින්. ඊළඟට මේ ඊළඟ එක තමයි මෙන්න මේ කොළපාටින් පෙන්වලා තියෙන ප්‍රස්ථාරේ ඒ ඇවිල්ලා වස විස ද්‍රව්‍ය අලින්ට දීම නිසා විස ශරීරගත වීමෙන් සිද්ධ වෙලා තියෙන මරණ. එතකොට මේ හක්කපටස් කියන එකටත් මේ සෑහෙන ලොකු බලපෑමක් වෙලා තියෙනවා කියලා මේ මෙන්න මේ ප්‍රස්ථාරයෙන් පෙන්වන්නේ ඒක. එහෙම බලපුවාම දැන් මේ සෑහෙන ලොකු බලපෑමක් ඒකටත් වෙලා තියෙනවා කියලා පෙනී යනවා. මේක හැබැයි මේ අනිත් ප්‍රස්ථාරේ බලපුවාම මේ මෙතන තියෙන මේ සම්පූර්ණයෙන්ම අලින්ගේ මරණ සංඛ්‍යාව ඒක හැබැයි මෙතන මේ 2014 එතකොට 15 16 17 18 19 වෙනකොට අපිට මේ ප්‍රස්ථාර ටික දිහා බලපුවාම හොඳට පෙනී යනවා. මේ තියෙන්නේ ඒ ක්‍රම මේ තියෙන්නේ සම්පූර්ණ අරින්ගේ සිදු වෙලා තියෙන මරණ සංඛ්‍යාව මේ මෑත කාලයේදී පෙනී යනවා. ඉතාම ශීඝ්‍ර ලෙස අලින්ගේ මරණ සංඛ්‍යාව වැඩි වෙලා තියෙන බව. ඒකෙදී විශේෂයෙන් විශේෂ කරුණක් තියෙනවා මතක් කරන්න. මේ ප්‍රස්ථාරේ නැවත අපි සලකලා බැලුවොත් මෙන්න මේ විස ශරීරගත වීම කියන මේ කොළපාට ප්‍රස්ථාරේ ඔබට පේනවා මේ 2014 2015 16 17 18 ඒ බොහොම අඩු සංඛ්‍යාලේඛනයක් තමයි තියෙන්නේ. ප්‍රමාණයෙන් ගත්තාම නිකන් 5 6 වගේ බොහොම අඩු සංඛ්‍යාවක් තමයි තියෙන්නේ. හැබැයි මේ 2018 ඉඳන් 2019 වෙනකොට බොහොම සැලකිය යුතු පැහැදිලි කැපිපෙනෙන වෙනසක් වෙලා තියෙනවා. ඒ විස ශරීරගත වීමෙන් සිද්ධ වෙලා තියෙන මරණ සංඛ්‍යාවේ පැහැදිලි වැඩිවීමක් වෙලා තියෙනවා. ඒකත් අර මේ 2019 අවුරුද්දේ සිද්ධ වෙච්ච ඒකවර සත්තු මිය යාමත් මේ ඒ නිසාත් මේ සංඛ්‍යාව වැඩි වෙලා තියෙනවා. ඒ ප්‍රස්ථාරයේ පෙන්නපු විදිහට 2019 අලින්ගේ මේ වස ශරීරගත වීම නිසා මිය යාම සංඛ්‍යාව 16ක් බවට ගණනය කරලා තියෙනවා. එතකොට මේ 16ක් වීමට ප්‍රධානම හේතුව තමයි එකවර ඇතින්යන් 6 දෙනෙකු සහ එක අලියෙකු මිය යාම. එතකොට මේ ඇතින්යන් 6 දෙනෙකු සහ මේ එක අලියෙකු මිය යාම තුළ සත්‍ය කතාව මේ වෙනකන් අපි කවුරුත් දන්නේ නැහැ. හැබැයි තීරණය කළා තියෙනවා ඒගොල්ලොන්ගේ රස පරීක්ෂණය අනුව ආහාර මාර්ගයේ තියෙන කොටස් අධ්‍යයනය කළා. වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව මගින් තීරණය කළා තියෙනවා මේ මිය යාම ශරීරයට
විස ශරීර ගතවීමක් වස ශරීර ගතවීමක් කියලා. නමුත් මේකට නඩුවක් විභාග වෙමින් පවතිනවා මේ වෙන විටත් උසාවියේ. ඒ නඩුවට අවශ්‍ය කරන තොරතුරු මේ වෙනකොටත් අපේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවෙන් ලබා දීලා නැහැ මම දන්න විදිහට. ඒගොල්ලෝ මේ අවශ්‍ය කරන තොරතුරු ලබා දෙනවා නම් මං හිතන්නේ අපේ මේ පරිසරික ලෝලීන්ට දැනගන්න පුළුවන් වෙයි ඇත්තටම මේ අලි ඇතුන් නැත්තම් අලි ඇතින්නියන් 6 දෙනා සහ අලියා මේ යාමට ප්‍රධානම හේතුව මොකක්ද කියන්නේ. මොකද අපි පරිසරයේ වෙසෙන පරිසර ලෝලීන් විදිහට අපිට දැනගන්න අවශ්‍යතාවය තියෙනවා මේ රටේ සිදුවෙන විනාශ වීම වලට හේතුව මොකක්ද කියන එක. ඒ හේතුව අපි හරියට හොයාගත්තොත් නැවතත් ඒ වගේ ඛේදනීය ඉරණමකට ලක් නොවෙන්න අපිට කටයුතු කරන්න පුළුවන්. අපිට පුළුවන් ඒ සඳහා සංරක්ෂණ ක්‍රමෝපායන් භාවිතා කරන්න. මං හිතන්නේ අපිට මේක ඉක්මනින්ම මේ රස පරීක්ෂක දෙපාර්තමේන්තුවෙන් ලබා දෙනවා නම් මේ උසාවි නියෝගයට අනුව ඒකට ලබාගත් පිළිතුරු ඒගොල්ලෝ දෙනවා නම් ඉදිරිපත් කරනවා නම් අපිට නුදුරේම දැනගන්න පුළුවන් වෙයි මේ අලිමිය යාමට හේතුව. අපි මෙතෙක් සාකච්ඡා කළ කරුණු අනුව අනාවරණය පරිදි බොහෝ දුරට තාමත් මේ අලි මිනිස් ගැටුමේ ප්‍රතිඵලයක් විදිහට වන අලීන් බහුල ලෙස මරණයට පත් වෙනවා කියන එක අනාවරණය වෙනවා. ඔබ විද්වතෙක් විදිහට මෙතෙක් අනුගමනය කරන ක්‍රමවේදයන් වලට එහාට ගොස් තවත් මේ සඳහා සංරක්ෂණ ක්‍රම විදිහට යෝජනා කරන යම් දෙයක් තියෙනවද? ඔව්, ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ අපේ මේ සෞභාග්‍යමත් දේශයක් කරා යන ගමනේදී අපි විද්වතුන් විදිහට අපේ සහය දෙන්න කැමතියි. අපි ඕන වෙලාවක ඒක තුළ අපි දකින දේවල් තියෙනවා. ඒ දකින දේවල් මං හිතන්නේ අපි ඉදිරිපත් කරොත් මේ රට පාලනය කරන තැනැත්තන්ට පුළුවන් වෙනවා ඒවැ අඩුපාඩු හදාගෙන ඉදිරියට යන්න. ඉතින් මම දකින එක දෙයක් තමයි, මොකද මම වනජීවී කළමනාකරණයේ ඩිප්ලෝමා පාඨමාලාවේ ඉගැන්වීම් කටයුතු කරනවා වන සංරක්ෂණ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ ශ්‍රේෂ්ඨ නිලධාරීන්ට සිදු කරන කොළඹ විශ්වවිද්‍යාලයෙන් සිදු කරන අපේ ඩිප්ලෝමා පාඨමාලාව තුළ. එතකොට ඒකෙදී මම ඒගොල්ලොත් එක්කත් කතා කරාම මම දකින එකම අඩුපාඩුව තමයි, මේක විශාල අඩුපාඩුවක්, මේ වනජීවී ශ්‍රේෂ්ඨ නිලධාරීන්ගේ සංඛ්‍යාවේ තියෙන අඩුව. මේ වෙනකොට ශ්‍රේෂ්ඨ නිලධාරීන් ඉන්නේ ලංකාව තුළ 887යි. එතකොට ලංකාව තුළ රක්ෂිත ප්‍රදේශ විදිහට මේ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව සතුව තියෙනවා හෙක්ටයාර බිලියන 1.2ක් වගේ සංඛ්‍යාවක්. එතකොට හෙක්ටයාර බිලියන 1.2ක් වගේ සංඛ්‍යාවක් තුළ 887ක් පාලනය කරන්න නැත්තම් බලා ගැනීම සිදු කරන්න ඕනේ මේ සියලුම සිදුවෙන ක්‍රියාකාරකම්. එතකොට අපි දල වශයෙන් ගත්තොත් එක පුද්ගලයෙකුට හෙක්ටයාර 1392ක ප්‍රමාණයක් බලා ගන්න තියෙනවා. එතකොට එක දවසකට හෙක්ටයාර 1392ක් කොහොමත් එක පුද්ගලයෙකුට බලා ගන්න බෑ. එක දවසකට තියා මාසයකටවත් අපිට බලා ගන්න බෑ, හරියට බලා ගන්නවා. එහෙනම් අපිට කරන්න ඕන පළවෙනිම අවශ්‍යතාවය තමයි මේ ශ්‍රේෂ්ඨ නිලධාරීන්ගේ සංඛ්‍යාව වැඩි කළා. මේ ශ්‍රේෂ්ඨ නිලධාරීන්ගේ සංඛ්‍යාව වැඩි කළා මේ කරන ක්‍රමෝපායන් සාර්ථක කරගන්න උදව් වෙන එක. විද්වත් සාකච්ඡා තුළින් අපි සාකච්ඡා කරමින් සිටියේ වන අලි ගැටුම පිළිබඳව, මිනිස් අලි ගැටුම පිළිබඳව. අපේ විද්වත් සාකච්ඡාවට අපගේ ගෞරවනීය ආරාධනීය මැදිරියට පැමිණුණා කොළඹ විශ්වවිද්‍යාලයේ සත්ව විද්‍යා අධ්‍යයන අංශයේ කෞතුකාගාර විද්‍යාව සහ පුරා ජීව විද්‍යාව පිළිබඳව ආචාර්ය සූරදී දිසානායක මැතිතුමන්, ඒ වගේම ප්‍රවීණ ජීව විද්‍යා දේශක තිස්ස ජනනායක මැතිතුමන් මැදිරියට පැමිණුණා. අපි ඔබ දෙපළටම වේවින්ම ස්තුතිවන්ත වෙනවා මේ විද්වත් සාකච්ඡාවට පැමිණ ප්‍රේක්ෂකයන් දැනුවත් කිරීම පිළිබඳව.